Hi everyone. ඔන්න EduCompass අපි අද ඔයාලට රෂ්‍යාවල තියෙන ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් එකක් සම්බන්ධව විස්තර අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා දන්නවද රෂියන් ගවර්න්මන්ට් එක අලුත්ම අලුත් ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙනවා. මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක ස්පෙෂලි O level හොඳ රිසල්ට් එකක් තියෙන ටැලන්ටඩ් ස්ටුඩන්ට්ලාට අවුරුදු 4ක ඩිග්‍රී එකක් ටෝටල් ෆ්‍රී ලබා දෙන ප්‍රෝග්‍රෑම් එකක්. රයිට්, අපි මේ ප්‍රෝග්‍රෑම් එක සම්බන්ධව කතා කරොත් පළවෙනි අවුරුද්ද ඔයාට තියෙන්නේ රෂියන් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න. මේකෙදි ඔයා ස්පෙෂලි ෆෝකස් කරන්න ඕන ඔයාගේ ස්ටඩීස් වෙනුවෙන්. ඒක තමයි ස්පෙෂල්ම දේ. ඒ වගේම අවුරුද්ද ඉවර වෙද්දි ඔයාට අනිවාර්යයෙන්ම රෂියන් ලැන්ග්වේජ් එකෙන් තියෙන ටෙස්ට් එක සමත් වෙන්න වෙනවා. එතනින් සමත් වෙන ඔයාට පුළුවන් අවුරුදු 4ක ඩිග්‍රී එක සඳහා එන්ටර් වෙන්න. රයිට්. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක සම්බන්ධව කතා කරොත් මේකේ ලැන්ග්වේජ් ප්‍රෝග්‍රෑම් එක පළවෙනි අවුරුද්දේදී ඔයාට තියෙනවා. එතනදී පළවෙනි අවුරුද්දම ඔයා ෆෝකස් කරන්න ඕන ඔයාගේ ස්ටඩීස් වෙනුවෙන්මයි. මේ ලැන්ග්වේජ් එක අවුරුද්දක් උගන්වන අතරතුර මේගොල්ලෝ නැත්තම් රෂියන් ගවර්න්මන්ට් එක ඔයාට මන්ත්ලි ඇලවන්ස් එකක් විදියට රූබල් 50,000ක් ගෙවනවා. ඔයාගේ ඇකොමඩේෂන් එක, හෙල්ත් ඉන්ෂුරන්ස් මේ හැමදේමත් ඔයාට ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම ප්‍රධානම දේ තමා අනිවාර්යයෙන්ම ඔයා පළවෙනි අවුරුද්ද ඉවර වෙලා ඔයාට තියෙන ලැන්ග්වේජ් ටෙස්ට් එකෙන් සමත් වෙන්න ඕන. මේක සක්සස්ෆුලි කම්ප්ලීට් කරන ස්ටුඩන්ට්ලාට පුළුවන් අර අවුරුදු 4ක ඩිග්‍රී එක වෙනුවෙන්, එහෙමත් නැත්නම් අර අවුරුදු 4ක ටෝටලි ෆ්‍රී හම්බ වෙන ඩිග්‍රී එක වෙනුවෙන් ඔයාලට එන්ටර් වෙන්න. ඩිග්‍රී එක ඇප්ලයි කරන ඔයාලට රොබොටික්ස්, මයික්‍රෝ ඉලෙක්ට්‍රොනික්ස්, IT, ලෝ, ඊට අමතරව බිස්නස්, ඉකොනොමි ඔය වගේ සබ්ජෙක්ට්ස් ගණනාවක්ම තියෙනවා ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඒක අවුරුදු 4ම ඔයාට ෆ්‍රී හම්බ වෙන්නේ. ඒ වගේම එතනදී ඔයාට මේ ඔයා තෝරගන්න ඩිග්‍රී එකට රිලේටඩ් ජොබ් එකක් කරන්න අවස්ථාවකුත් හම්බ වෙනවා. එතනදී ඔයාගේ සැලරි එක ස්ටාර්ට් වෙනවා සාමාන්‍යයෙන් රූබල් 80,000කින් වගේ. අවුරුදු 5ම මේ ප්‍රෝග්‍රෑම් එක සක්සස්ෆුලි කම්ප්ලීට් කරන ස්ටුඩන්ට්ලාට PR එකක් දක්වා යන්න චාන්ස් එක තියෙනවා. ඉතින් මං හිතනවා මේක අපේ ටැලන්ටඩ් ස්ටුඩන්ට්ලාට ගොඩක් හොඳ ඔපචුනිටි එකක් කියලා. ඉතින් මෙච්චර බෙනිෆිට්ස් දෙන මේ ප්‍රෝග්‍රෑම් එක කාටද ඇප්ලයි කරන්න පුළුවන්? ඔව්, අවුරුදු 18ත් 22ත් අතර O level හොඳ රිසල්ට් එකක් තියෙන, ස්ටඩීස්ම ෆෝකස් කරන, ටැලන්ටඩ් ඒ වගේම ඉගෙන ගන්නම අවශ්‍යතාවයක් තියෙන ඕනම ස්ටුඩන්ට් කෙනෙක්ට මේක ඇප්ලයි කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා මේන් දෙයක් තව ඔළුවේ තියාගන්න ඕන නැත්තම් දැනගෙන ඉන්න ඕන මේකෙදි ඔයාට ගිහිල්ලා ළමයි එක්ක රණ්ඩු වෙන්න, එතකොට වෙන දේවල් වලට යොමු වෙන්න, ඩ්‍රග්ස් වලට යොමු වෙන්න මේ සඳහා කිසිම අවස්ථාවක් ඔයාලට නෑ. ඇත්තටම මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක රෂියන් ගවර්න්මන්ට් එක අපිට ඔෆර් කරන්නෙම ලංකාව වගේ කන්ට්‍රීස් වල ඉන්න දක්ෂ බුද්ධිමත් ස්ටුඩන්ට්ලා, දක්ෂ බුද්ධිමත් ළමයි ටිකක් මේ රට ඇතුළට ගෙන්නගෙන එයාලට හොඳ අධ්‍යාපනයක් ලබා දීලා මේගොල්ලොන්ගේ ජොබ් මාකට් එකටත් ඒ අපේ ස්ටුඩන්ට්ලව දායක කර ගැනීමේ අරමුණින්. ඉතින් ඔයාලගේ පර්පස් එක ස්ටඩීස් නම් මේක ඔයාලට තියෙන බෙස්ට්ම ඔප්ෂන් එකක්. ඉතින් තවත් ස්පෙෂල් දෙයක් තමා මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළත ඔයාට ඉන්ඩෝර් අවුට්ඩෝර් ඇක්ටිවිටීස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. රෂියන් කල්චර් එක එක්ස්පීරියන්ස් කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ තරම් බෙනිෆිට් දෙන මේ ප්‍රෝග්‍රෑම් එක සඳහා ඇප්ලයි කරන්න පුළුවන් ළමයි ප්‍රමාණය නම් හරිම සීමිතයි. මොකද අපිට ලැබිලා තියෙන්නේ සීමිත සීට්ස් ගණනක් විතරයි. ඉතින් ඔයාගේ එලිජිබිලිටි එක චෙක් කරගන්නත් ඔයාගේ CV එකක් අපිට ඩ්‍රොප් කරලා තියන්න..